හොඳයි. අපි මේ වීඩියෝ එකෙන් අපේ පළවෙනි Pascal program එක ලියමු. අපි මෙන්න මේ වැඩේට පාවිච්චි කරනවා Pascal XE කියන compiler එක. අපි මේක text editor එකක් විදිහට ගමු. ඒ කියන්නේ මෙන්න මේ Pascal XE කියන එක පාවිච්චි කරලා තමයි අපි මෙතනින් එහාට Pascal code ලියන්න ගන්නෙ. හරි එහෙනම් අපි ඉස්සෙල්ලාම Pascal XE කියන එක අපි computer එකට අපි install කරගෙන ඉන්න ඕනි. අපිට ලේසි මේක Google එකේ search කරලා ඩවුන්ලෝඩ් කරගෙන අපිට සාමාන්‍ය software එකක් install කරන විදිහට install කරගන්න පුළුවන්. මේක විතරක් නෙමෙයි තියෙන එකම software එක නැත්නම් එකම compiler එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. තව විවිධ compilers text editors අපිට තියෙනවා මේ වැඩේට පාවිච්චි කරන්න පුළුවන්. හරි උදාහරණයක් විදිහට ගත්තොත් notepad එකනොත් පුළුවන්. ඊට පස්සේ Lazarus ඔය වගේ ගොඩක් applications අපිට තියෙනවා. හරි කමක් නැහැ. ඔන්න අපි මෙතනින් එහාට Pascal XE පාවිච්චි කරලා මේ වැඩේ කරමු. මොකද ඒකෙන් ටිකක් ලේසි කියලා අපිට හිතනවා. ඒ කියන්නේ ඉන්ටර්ෆේස් එක ටිකක් ලේසි කියලා මම හිතනවා. හොඳයි. එහෙනම් අපි ඉස්සෙල්ලාම Pascal XE software එක open කරගමු. නැත්නම් compiler එක අපි open කරගමු. ඔයාලා install කරගත්තට පස්සේ මේ විදිහේ රතු පාට icon එකකින් Pascal XE කියන compiler එක ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට ඉස්සෙල්ලම සැරේ අපි Pascal XE open කරාට පස්සේ අපිට පේන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. නැත්නම් මෙන්න මේ වගේ අතුරු මුහුණතක්. හරි. එතකොට මෙන්න මේ අතුරු මුහුණතේ අපි දැනගන්න ඕනේ දේවල් කීපයක් මම ඉස්සෙල්ලා කියලා දෙන්නම්. දැන් මෙන්න මෙතන මේ ෆයිල් කියලා තියෙනවා. මෙන්න මේ ෆයිල් කියන ටැබ් එකේ නැත්නම් මේ ෆයිල් කියන කොටසෙන් අපිට පුළුවන් අපි ලියපු ප්‍රෝග්‍රෑම් එකක් සේව් කරන්න මෙන්න මේ අදාළ කරන කාර්යයන් ටික මේකේ කරගන්න. දැනට අපිට අවශ්‍ය වෙන මූලික ටික විතරක් මම මේකේ කියලා දෙන්නම්. හරි. ඊළඟට command task කියන එකට ආවට පස්සේ මෙන්න මේකේ තමයි අපිට ඕනි කරන විශේෂම දෙයක් තියෙන්නේ. ඒක තමයි මේ compile සහ execute කියන එක. මේ බටන් එකේ පුංචි වෙනසක් තියෙනවා. ඒක මම කෝඩ් එකක් ලියලා ඉවරුනාට පස්සේ කියලා දෙන්න. හරි. ඔන්න එහෙනම් අපි දැන් යන්නේ ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න. ඒ කියන්නේ Pascal කෝඩ් එකක් ලියන්න. හරි. එතකොට අපි දැන් මෙතෙන්දී දැනගෙන ඉන්න ඕනේ identifier එකක්. එහෙම නැත්නම් හඳුන්වනයක් කියන්නේ මොකක්ද කියන එක. දැන් අපි O level වල මේ programming practical කොටසට එන්නේ අර theory ටික කතා කරලා ඉවර වෙලානේ. එතකොට මෙන්න මෙතන තියෙනවා අර හඳුන්වනයක් කියන එක. එතකොට මේ හඳුන්වනයක් කියන එක ඇයි අපිට ඕනි වෙන්නේ කියලා අපි බලමු. හරි. ඔන්න දැන් මම කෝඩ් කරන්න පටන් ගන්නවා. ඉස්සෙල්ලාම මෙහෙම වැඩක් කරමු. අපි මම දා ගන්නවා මෙහෙම එකක්. program ඔන්න program කියලා මම ඒ කියන්නේ පොඩ්ඩයි ටයිප් කරේ ටිකක් ටයිප් කරනකොට මොකද වෙන්නේ? එයා auto suggest කරන නැත්නම් auto මෙන්න මෙයා මෙතන අපිට පෙන්නනවා. හරි. එතකොට ඒ ක්ලික් කරාට පස්සේ හරි එන්ටර් කරාම හරි. හරි. ඔන්න දැන් program ඊට පස්සේ ස්පේස් එකක් තියලා ඔන්න දැන් මම මෙතෙන් දෙනවා identifier එකක්. එහෙම නැත්නම් හඳුන්වනයක්. ඒ කියන්නේ මොකද්ද? මම මෙන්න මේ ලියන Pascal වැඩසටහන හඳුන්වන්න. එහෙම නැත්නම් කාට හරි අඳුරගන්න මම මේ වැඩසටහනට දෙන නම තමයි මේ මෙතන මම ඇතුළත් කරන්නේ. එතකොට අපි ඒ වගේ එකට කියනවා අපි හඳුන්වනයක් කියලා. ඔක අපි අර තියරි කොටසදී කතා කරනවා. හරි මම මේකට දෙන්නම් my first කියලා. හරි ඔන්න program my first කියන්නේ මම ඔන්න මේ වැඩසටහනට නමක් දුන්නා. ඊට පස්සේ මම මේකේ semicolon එක දානවා. semicolon එක කියලා කියන්නේ dot එකයි කමාවයි එන්නේ. හරි. semicolon එක දැම්මට පස්සේ මම යනවා ඊළඟ පේලියට keyboard එකේ enter button එක press කරලා ඊළඟ පේලියට ඇවිල්ලා ඊළඟට මම මේක type කරනවා begin කියලා. begin කියලා දැන් අපි අර pseudo code එහෙම ලියන්න පාවිච්චි කරේ. අන්න ඒ වගේම තමයි. හරි begin. ඒකෙත් මම භාගයක් type කරනකොට suggest වෙනවා. මම ඒකම ගන්නවා. හරි begin. ඊට පස්සේ මම යනවා ඊළඟ පේලියට. ඊළඟ පේලියට ගිහිල්ලා මම මෙන්න මෙහෙම type කරනවා. type කරන්න කලින් දැන් අපිට මේ අවශ්‍ය කරන ප්‍රතිදාන එහෙම නැත්නම් අපිට අවශ්‍ය කරන output එක මොකක්ද කියලා අදහසක් තියෙන්න ඕනේ. දැන් අපි මේ පළවෙනි program එක විදිහට අපි නිකන් hello ICT කියලා. hello ICT කියලා ප්‍රතිදානය වෙන වැඩසටහනක් ලියමු. ඔන්න දැන් මුල් ටික පටන් ගත්තනේ. ඔන්න මොකද්ද කරන්නේ? hello ICT කියලා අපිට ප්‍රතිදානය වෙන්න තමයි අපි program එක ලියන්නේ. එතකොට දැන් මම මෙතෙන්දි ලියනවා නැත්නම් මම මෙතෙන් කෝඩ් කරනවා මට ප්‍රතිදානය කරන්න ඕනි මෙන්න මේ වචනය කියලා. දැන් මට ප්‍රතිදානය කරන්න ඕනේ මොකද්ද? hello ICT කියන එක. අපි මේ වැඩේ කරන්න තියෙනවා අපිට ටයිප් කරන්න එකක් මෙන්න මෙහෙම write කියලා. අපි write කියලා ටයිප් කරන්න ඕනේ. write කියලා ටයිප් කරලා වරහණක් ඕපන් කරලා ඔන්න වරහණක් ඇතුලේ අපි ලියන්න ඕනේ
දැන් අපිට print කරගන්න නැත්නම් අපිට output එකක් විදියට ගන්න ඕනි කරන වචනේ. දැන් මට ඕනේ මොකද්ද? hello ICT කියන එක. ඊළඟ වැදගත් දේ තමයි අපි මේක ලියන්න ඕනේ single quotation ඇතුලේ. ඒ කියන්නේ මෙන්න මේ තනි උඩුකමා කියලා කියන්නේ මෙන්න මේ වගේ තනි උඩුකමා දෙකක් ඇතුලේ තමයි අපි මේ වැඩේ කරන්න ඕනේ. හරි මේක ඇතුලේ මම දානවා මොකද්ද? hello ICT. හරි ඔන්න දැන් මොකද වෙන්නේ? මේකෙදි කියන්නේ මෙන්න මේ වරහන් ඇතුලේ තියෙන මෙන්න මේ වචනය අපිට ප්‍රතිදානය කරන්න කියලා තමයි මෙන්න මේ කෝඩ් එකෙන් කියන්නේ right කියන එකෙන් කියන්නේ. හරි ඔන්න ඒ පේලිය ඉවරයි. ඊට පස්සේ මම මෙන්න මේකේ කෙලවර දානවා semicolon එකක්. semicolon එකක්. හරි ඕක තවදුරටත් ඉස්සරහට ගියාම මම පැහැදිලි කරන්නම්. මෙතන semicolon එකක් නැතුව වුණත් අපිට හරි අපි semicolon එක අයින් කරලා වැඩේ කරමු. හරි ඊළඟට මම දැන් මට ඕනි කරන්නේ hello ICT කියලා ප්‍රතිදානය කරන්න විතරනේ. හරි ඊට පස්සේ මට අවශ්‍ය කරන එක ලිව්වට පස්සේ මම දැන් ප්‍රෝග්‍රෑම් එක අවසන් කරනවා. මම ලියනවා end කියලා. end කියලා මෙන්න මෙහෙම end එකයි end කියලා ලියලා dot එකක් තියෙනවා. හරි. දැන් මොකද වෙන්නේ? මෙතන මේ begin කියලා තැන ලියලා තියෙන තැනේ ඉඳන් end කියලා තියෙන තැනට එනකන් තියෙන දේව ටික තමයි මෙන්න මේ my first කියලා අපි ලියලා තියෙන Pascal වැඩසටහනට අදාළ වෙන්නේ. හරි. දැන් එතකොට මම මේක run කරලා බලමු අපි. දැන් මම කිව්වා මෙතන ඉස්සෙල්ලා මේ බටන් දෙකක් තියෙනවා මම ඕක ගැන කියලා දෙන්නම් කියලා. මෙන්න මෙතන compile කියලා බටන් එකක් තියෙන්නේ. මෙන්න මේ compile කියලා බටන් එක අපි ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි ලියපු කෝඩ් එකේ මොකක් හරි වැරද්දක් තියෙනවා නම්. ඒ කියන්නේ error එකක් තියෙනවා නම් අපිට ඒක බලා ගන්න පුළුවන්. අපිට ප්‍රතිදානය පෙන්වන්නේ නැහැ. අපේ වැරද්ද විතරයි පෙන්වන්නේ. හරි නම් ඒත් පෙන්වනවා හරි කියලා. හරි. දැන් මම ඒක ක්ලික් කරා. මම මේක සේව් කරේ නැහැනේ. සේව් කරේ නැති හින්දා එයා අපිට කියනවා ඉස්සෙල්ලා සේව් කරලා ඉන්න කියලා. හරි මම මේ විදිහට ඕන මෙතන සේව් කර මෙතනින් සේව් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඉස්සෙල්ලා විදිහට ෆයිල් save as මම මේක සේව් කරා නම් ඩෙස්ක්ටොප් එකේ මම හදාගත්ත ෆෝල්ඩර් එකක් ඉස්සෙල්ලා Pascal කියලා. හරි ඒක ඇතුලේ අපිට කැමති නමක් මෙතන දෙන්න පුළුවන්. මම ඒ නම වෙනසක් කරන්නේ නැතුවම සේව් කරනවා. හරි සේව් කරා. දැන් මම command task වලට ඇවිල්ලා compile කරලා බලනවා. අන්න බලන්න. මෙතන වම් පැත්තේ කොළ පාටෙන් හරියක් වටුණා. ඒ කියන්නේ අපේ කෝඩ් එකේ error එකක් නැහැ. කෝඩ් එකේ අවුලක් නැහැ. හරි එහෙනම් අපි දැන් මේකේ ප්‍රතිදානය බලමු. එහෙනම් මම මේකේ execute කියන බටන් එක ක්ලික් කරනවා. දැන් execute කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඒත් මුකුත් තුන්නේ මොකක් හරි එකක් නිකන් ආවා ආයෙ ගියා. ඒ වගේ එකක් නේ. ඒකට හේතුව තමයි මෙන්න මෙහෙම. මේ ප්‍රෝග්‍රෑම් එකක් වැඩ කරන්නේ පේලියෙන් පේලියට. අපි කියන ලයින් එකෙන් ලයින් එකට. එතකොට එයා මේ එක එක පේලිය කියවගෙන එනවා. එතකොට මොන්න පටන් ගත්තට පස්සේ මෙතන පේලියෙන් කියවනවා රයිට් කරන්න. ආයි කියන්නේ මෙන්න මේක ප්‍රතිදානය කරන්න. මේක පෙන්වන්න කියලා ඊළඟ කෝඩ් එක මම ලියලා තියෙන්නේ මොකද end කරන්න. ඉවර කරන්න. දැන් මෙයා මොකද කරන්නේ? මේක ප්‍රතිදානය කරලා එයා ඉක්මනට ප්‍රෝග්‍රෑම් එක end කරනවා. නැත්නම් ප්‍රෝග්‍රෑම් එක ඉවර කරනවා. දැන් බලන්න ඔන්න ආයෙත් මම execute ක්ලික් කරාම දැකද? එනවා යනවා. ඒ කියන්නේ එයා ඇත්තටම hello world කියන එක hello ICT කියන එක ප්‍රතිදානය කරනවා. කරලා එයා ආය යනවා. මෙන්න මේක අපිට ටිකක් පේන්න ඕන හින්දා අපි පොඩි වැඩක් කරමු. මොකද්ද? මම මේ right කියන එකෙන් පස්සේ දානවා read ln එකක්. read. ඔය මොකද්ද කියලා අපි තාම කතා කරන්නේ නැහැනේ. දැනට මතක තියාගන්න මෙහෙම. ඔය read ln කියලා කියන්නේ හරි. read ln කියලා කියන්නේ මෙන්න මේ කෝඩ් එක අපි පාවිච්චි කරනවා. මේ වචනේ අපි පාවිච්චි කරනවා. කීබෝඩ් එකෙන් මොනවා හරි අපි මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරාට පස්සේ ඉන්පුට් එකක් විදිහට දෙන්න. ඒ කියන්නේ කීබෝඩ් එකේ අපි මොනවා හරි ඉන්පුට් එකක් විදිහට දීලා enter බටන් එක press කරාට පස්සේ තමයි මේ read ln කියන මේ වචනේ ඒකට අදාළ කරන කෝඩ් එක වැඩ කරන්නේ. ඒ කියන්නේ එයා බලන් ඉන්නේ සරලව කිව්වොත් read ln කියන එක බලන් ඉන්නේ අපි කීබෝඩ් එකේ enter බටන් එක press කරනකම්. එයා enter බටන් එක press කරාට පස්සේ තමයි ඊළඟ පියවරට යන්නේ. එතකන් එයා එතන ඉන්නවා. හරි. දැන් මම ඉස්සෙල්ලා කිව්වා මතකද අර semicolon එකක කතාවක්. හරි. එතකොට මම මෙතන කිව්වා semicolon එක මට නැතුවත් පුළුවන් කියලා ඒ වෙලාවේ. හරි. දැන් මම මේක compile කරොත් අනිවාර්යෙන් error එකක් එන්න ඕනි. ඔන්න අපි compile කරලා බලමු. තව දෙයක්. දැන් මේක compile කරන්නේ නැතුව කෙලින්ම අපිට execute කරන්නත් පුළුවන්. එතකොට එතෙන්දිත් error එකක් තිබ්බොත් පෙන්නනවා. හරි. එහෙනම් අපි කෙලින්ම execute කරමු. අන්න බලන්න. දැන් මෙතෙන්දි මෙයා error එකක් පෙන්නනවා. හරිද? මෙයා පෙන්න කෝඩ් ලයින් එක ඔන්න කෝඩ් එකේ ලයින් එකක් පෙන්නවා. error at line 5. මෙන්න මේකේ error එකක් කියලා. ඕකෙන් error එක එන්න හේතුව අපි කලින් පේලියේ semicolon එක දාලා නැති නිසා. හරි මම මෙතන semicolon එක දාලා දැන් execute කරනවා. අන්න බලන්න කිසිම අවුලක් නැහැ. ඔන්න කෝඩ් එක රන් වුණා. මෙන්න බලන්න අපිට output එක ආවා. මේ තියෙන්නේ hello ICT කියලා ඔන්න අපිට අවශ්‍ය කරන
ප්‍රතිදානය ලැබිලා තියෙනවා. ඔන්න එතකොට අපිට පුළුවන් දැන් මෙතන මේ විදිහට right කියන එක පාවිච්චි කරලා අපිට කැමති වචනයක් මෙතන දාලා අපිට print කරලා බලන්න. එහෙම නැත්නම් අපිට output එකක් අරගෙන බලන්න. හරි. ඔන්න ඔය විදිහට අපි පළවෙනි අපේ program එක run කරා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද දැන් ඊළඟ step එකේදී අපි මේ වැඩේ කරන්න කියන එක.